Hi, welcome back to my channel. ඔයත් මේ අලයින් එක cabin crew හරි ground handling හරි join වෙන ආසාවෙන් interview යන්න බලන් ඉන්න කෙනෙක් නම් මේ tips පහ ඔයාට. ඔයම කියන්න ඕනේ මේ වීඩියෝ එක කිසිම airline එකකට officially සම්බන්ධ දෙයක් නෙමෙයි. මම ground handling වල ground hostess කෙනෙක් විදිහට සේවය කරපු ඒ අත්දැකීමුත් එක්ක තමයි මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට ප්‍රයෝජනවත් වෙන විදිහට හදලා තියෙන්නේ. Tip number 1 professional appearance. මේක ඇත්තටම ගොඩක් වැදගත් දෙයක් හින්දා තමයි මම පළවෙනියටම කතා කරන්න දාගත්තේ. මෙතෙන්දී ගොඩක් වැදගත් අපි ඉන්ටර්විව් එකට අඳගෙන යන ඇඳුම. ඔගල් කෙනෙක් නම් ශ්‍රී ලංකන් එයර්ලයින්ස් වගේ cabin crew ඉන්ටර්විව් යනවා නම් මම කැන්ටින් සාරි එකක් අඳින්න ඕනේ. ඒත් එක්කම ඔයාගේ කොණ්ඩේ පිටිපස්සට බන් එකක් වගේ දාලා නීට් එකට ඒ විදිහට හදලා යන්න ඕනේ. ground handling ඉන්ටර්විව් වගේ නම් ඔයාට සාරි එකක් අඳගෙන යන්න පුළුවන්. හැබැයි cabin crew interview එකදී ඔසර එකක් ඇඳලා යන එක අනිවාර්යයි. ශ්‍රී ලංකන් එයර්ලයින්ස් නැතුව වෙන එයර්ලයින් එකක interview එකට යනවා නම් මේ ෆොටෝස් වල දානවා වගේ outfit එකකින් මට ready වෙලා යන්න පුළුවන්. හැබැයි ඔයා මේකප් එකක් දාන එක අනිවාර්යයි. මොකද මේකප් එකකින් ඔයාගේ ලස්සන තවත් ඉස්මතු කරනවා වගේම ඔයාගේ features තවත් sharp කරලා පෙන්වන්න පුළුවන් වෙනවා. ඒ කියන්නේ ඔයාට හොඳට groom වෙලා ගියොත් ඔයාට හොඳ first impression එකක් දෙන්න පුළුවන් වෙනවා interview panel එකට. ඒ වගේම jewelry ගැන කතා කරද්දී necklace එකක්, earrings, watch එකක් වගේ දේවල් ප්‍රමාණවත් ඕනට වඩා දේවල් පළඳින්න යන්න එපා. ඒ වගේම පළඳින දේ වුණත් simple දේවල් වෙන්න ඕනේ. ඔයා කෙනෙක්ට නම් ලාපාට shirt එකක් එක්ක ගල්පුන් tie එකක් පළඳින්න පුළුවන් නම් හොඳයි. ඒ වගේම හොඳට shave කරලා neat එකට යන්න ඕනේ. nails ගැන කතා කරද්දී girl කෙනෙක් නම් ඔයගොල්ලන්ට manicure එකක් කරගන්න පුළුවන් නම් හොඳයි. එහෙම බැරි නම් ඔයගොල්ලන්ට හොඳට nails clean කරලා trim කරලා nude nail polish එකක් apply කරගන්න පුළුවන්. girl කෙනෙක් වුණත් boy කෙනෙක් වුණත් ඔයගොල්ලෝ සැර නැති හොඳ perfume එකක් පාවිච්චි කරන්න. ඒ වගේම deodorant එකකුත් අනිවාර්යයි. මීට අමතරව professional appearance කියද්දී ඔයගේ බාහිර ස්වරූපය පමණක් නෙමෙයි interview panel එකේ ඉස්සරහ හොඳට confident උත්තර දෙන්න ඕනේ. ඒගොල්ලොත් එක්ක eye contacts maintain කරන ගමන්. සමහර වෙලාවට ඉන්ටර්විව් ගියාම ආව ස්ට්‍රෙස් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් බය වෙන්න පුළුවන්. එතකොට අහන දේටවත් හරියට උත්තර දී ගන්න බෑ. ඔගේ මුණ හිනාව නෑ. වට eye contacts maintain කරන්න බෑ. ඒ වගේ දේවල් ඇත්තටම සාමාන්‍ය දේවල්. ඒ වගේ දේවල් ඕන කෙනෙක්ට වෙන්න පුළුවන්. අපි මම ඔයගොල්ලන්ට සජෙස්ට් කරනවා ඔයගොල්ලන්ට ඉන්ටර්විව් එකක් කෝල් කරනකම් ඉන්නේ නැතුව පොඩ මේ දේවල් හදාගන්න කියලා. එතකොට ගොඩක් ආසාවෙන් ඉන්නවා නම් අයින් එහෙම ජොයින් වෙනවා. ඒක ඩ්‍රීම් එකනේ. එතකොට ඔයාට ඒකට ගොඩක් කාලෙ ඉඳලා ඔයාට වෙලාව තියෙනවා. ඔයාට රෙඩි වෙන්න පුළුවන්. එතකොට ඉන්ටර්විව් එකක් ආවත් බය නැතුව ඔයාට ෆේස් කරන්න පුළුවන්. මම ඒකට පොඩි ටිප් එකක් කියන්නම් ඔයාට. ඔයාට පුළුවන් තමන්ගේ ගෙදර තියෙන මිර එකක් ඉස්සරහට ගිහිල්ලා මේ දේවල් ප්‍රැක්ටිස් කරන්න. එතකොට දවසින් දවස ඔයාටම දැනේ ඉම්ප්‍රූව් වෙනවා කියලා. ඒ වගේම තව දෙයක් තමයි ඔයාට පුළුවන් පොඩි වීඩියෝ ක්ලිප්ස් ගන්න. ඒ කියන්නේ අද ඉඳලා ප්‍රැක්ටිස් කරන්න ගත නම් අද පොඩි වීඩියෝ ක්ලිප් එකක් ගන්න. හිතක් ගන්න. අනිද්දාත් ගන්න. ඔහොම දවස් 10ක් 15ක් ගිහින් යනකම්ම ඔයා වීඩියෝ ක්ලිප්ස් ගන්න. එතකොට ඔයාට අවසානයේ අර ෆස්ට් ක්ලිප් එකයි ලාස්ට් ක්ලිප් එකයි බලවම ඔයාටම තේරෙයි ඔයාගේ ඩෙවලොප්මන්ට් එක කොහොමද කියලා. Tip number 2 language skills. මෙතන මම ඉංග්‍රීසි වලට ප්‍රධාන තැනක් දෙන්න කැමතියි. මොකද ඒක තමයි අපේ ඉන්ටර්නැෂනල් ලැන්ග්වේජ් එක. අතරම ඔයාලට රටවල් ගොඩක පැසෙන්ජර්ස්ලා එක්ක කතා කරන්න වෙනවා. ඒගොල්ලෝ කියන දේවල් වලට හුම්කම් දෙන්න වෙනවා. සමහර වෙලාවට ඒගොල්ලන්ගේ accents වෙනස්. එතකොට ඒවා අහන් ඉන්න වෙනවා. ඒක හින්දා ඔයාලට ඉංග්‍රීසි ලැන්ග්වේජ් එක නම් අනිවාර්යයෙන්ම ඉම්ප්‍රූව් කරගන්න ඕනේ. කතා කිරීම, හුම්කම් දීම සහ ලිවීම යන අංශ තුනෙන්ම. ඇත්තටම මේ දේවල් ඔයාලට ඉන්ටර්විව් එකක් කෝල් කරපු ගමන් හදාගන්න පුළුවන් දේවල් නෙමෙයි. ඒකින්ද ඔයාලට පුළුවන් තරම් ෆ්‍රී වෙලාවකට ඔයාගේ ලැන්ග්වේජ් ස්කිල්ස් ඩෙවලොප් කරගන්න බලන්න. මොකද එතකොට ඔයාලට ඉන්ටර්විව් එකක් කෝල් කරත් බය නැහැ. ඔයාලට කොන්ෆිඩන්ට් පිට උත්තර දෙන්න පුළුවන් හැකියාවක් හම්බ වෙනවා. තව දෙයක් තමයි ඔයගොල්ලන්ට ඉංග්‍රීසි වලට අමතරව තව ලැන්ග්වේජස් පුළුවන් නම් ඒකත් ඔයාලට ඇඩඩ් ක්වොලිෆිකේෂන් එකක් වෙනවා. මොකද ඔයාලට ෆ්‍රෙන්ච්, ජර්මන් ඒ වගේ තව භාෂා පුළුවන් නම් සමහර එයර්ලයින්ස් වලින් රූට්ස් තියෙනවා කෙලින්ම ෆ්‍රාන්ස් යන එහෙම නැත්නම් ජර්මනි. එතකොට ඒ වගේ ෆ්ලයිට්ස් වල ඔයාලට වැඩිපුර යන්න අවස්ථාවක් තියෙනවා. මොකද ඔයාලට ඒ ලැන්ග්වේජ් එක පුළුවන් හින්දා. ඊළඟ ටිප් එක තමයි ඔයාගේ CV එක හොඳට හදලා තියෙන්න ඕනේ. ඒක අනවශ්‍ය විදිහට පිටු ගණන් වැඩි කරන්නේ නැතුව අවශ්‍යම කරුණු විතරක් ඇතුළත් කරලා
වැදගත්ම කරුණු ඇතුළත් කරලා ඒක ප්‍රොෆෙෂනල් විදිහට හදලා තියෙන්න ඕනේ. අපි කියන්නේ short and sweet කියලා. ඒ විදිහට ඔයාගේ අවශ්‍යම දේවල් ඇතුළත් කරලා ඒක හරි ප්‍රොෆෙෂනල් විදිහට හදලා තියෙනකොට දකින්න කෙනෙක් වුණත් ඒ CV එකට ඇට්‍රැක්ට් වෙන්න තියෙන ඉඩකඩ වැඩි. අනිත් එක තමයි ඔයාගේ CV එකේ තියෙන ඔයාගේ contact information වගේ දේවල් up to date තියෙන්න ඕනේ. මොකද ඉන්ටර්විව් එකෙන් පස්සේ ඔයාට communicate කරන්න ඒගොල්ලෝ දෙයක් තියෙනවා නම් ඒ communicate කරන්නේ එක්ක ඔයාගේ email address එකකින්, postal address එකකින් හරි contact number එකකින් හරි. ඒකින්ද මේ දේවල් up to date තියන්නත් අමතක කරන්න එපා. තව දෙයක් තමයි ඔයාට customer service related experience කොහෙන් හරි කලින් job එකකින් ලැබිලා තියෙනවා නම් ඔයා ඒ දේ CV එකේ highlight කරන්න. මොකද airline එකක් ඒක ගොඩක් දුරට බලනවා. මොකද ඒගොල්ලන්ගේ ලොකුම target එක තමයි customer satisfaction එක. පැසෙන්ජර්ස්ලා සැටිස්ෆයි නම් තමයි ඒගොල්ලන්ගේ airline එකේ පැසෙන්ජර්ස්ලා fly කරන්නේ. ඒකින්ද ඔයාට customer service related experience තියෙනවා නම් ඒකෙන් ඔයාට interview panel එක impress කරන්න පුළුවන්. තව ඔයා හොඳ team player කෙනෙක් නම් ඒකත් include කරන්න CV එකේ. මොකද airlines හැමතිස්සෙම ඒගොල්ලන්ගේ jobs function කරලා තියෙන team එකක් විදියට. එතකොට ඔයා හොඳ team player කෙනෙක් කියලා interview panel එකට තේරුනොත් ඔයාට score කරන්න තියෙන chance එකත් වැඩි. tip number 4 තමයි ඔයා මොන airline එකට ගියත් ඔයා ඒ airline එක ගැන හොඳට research එකක් කරලා යන්න ඕනේ. ඒ කියන්නේ interview panel එකෙන් ඔයාගේ පොඩි ප්‍රශ්න අහන්න පුළුවන් airline එක ගැන ඔයා දන්නවද කියලා බලන්න. එතකොට ඔයා airline එක ගැන අහන ප්‍රශ්න වලට ඒගොල්ලන්ට උත්තර දෙන්න පුළුවන් වුණොත් ඒගොල්ලෝ දන්නවා ඔයා ඒගොල්ලන්ගේ airline එක ගැන ගොඩක් interest කියලා. මේ දේවල් කරන්න පුළුවන් ඔයාට airline එකේ official website එකට ගිහිල්ලා ඒ දේවල් ඔයාට බලන්න පුළුවන් ඒගොල්ලන්ගේ ඔපරේට් කරන routes, ඒ වගේම aircraft ප්‍රමාණය, තව මොන වගේ aircraft ඒගොල්ලන්ගේ තියෙන්නේ, ඊට අමතරව ඒගොල්ලෝ achieve කරලා තියෙන awards, ඒගොල්ලන්ගේ services මොනවද වගේ දේවල් ගැන ඔයාට rough idea එකක් තියෙන්න ඕනේ. SriLankan Airlines ගැන නම් මම වීඩියෝ දෙකක්ම කරලා තියෙනවා මගේ channel එකේ. ඔයගොල්ලන්ට මම පහළ දාන්නම් link එක. ඔයගොල්ලෝ කැමති නම් ඒවත් බලලා SriLankan Airlines interview යනවා නම් ඒකෙන් ඔයාට idea එකක් ගන්න පුළුවන්. ඒ වගේම airlines වල social media pages වලින් ඔයාට තොරතුරු ගන්න පුළුවන්. ඒගොල්ලන්ගේ Facebook, Instagram වගේ official pages වල. අතර මේක තියෙන දේවල් ඔයගොල්ලෝ කටපාඩම් කරන්න කියන එක නෙමෙයි කියන්නේ. ඔයගොල්ලන්ට හැබැයි rough idea එකක් තියෙන්න ඕනේ. ඔයා ඒ ගැන airline එක මොකු වුණත් ඒ airline එක ගැන knowledge එකක් ඔයාට තියෙන්නම ඕනේ. tip number 5 last tip එක. practice common questions. ඇත්තටම මේක airline වලට විතරක් පොදු දෙයක් නෙමෙයි. ඔයා මොන interview එකකට ගියත් මොන job එකක interview එකකට ගියත් මේ වගේ ප්‍රශ්න අහන්න තියෙන possibility එක වැඩි. ඒවා තමයි ඔයා ගැන විස්තර කරන ඒවා, එහෙම නැත්නම් ඔයාගේ strengths, weaknesses, එහෙම නැත්නම් ඔයාගේ background එක මොකද්ද, ඔයාගේ current jobs ඔයා කරලා තියෙනවද, ඒවා experience මොනවද වගේ දේවල්. මෙතනදී ඒගොල්ලෝ මුලින්ම අහන්න ඉඩ තියෙනවා ඔයා ගැන විස්තරයක්. ඒ කියන්නේ පොඩි කන්දල ලියන්නේ myself essay එක. ඒක අදටත් වළංගුයි. ඇත්තටම මේ වගේ දෙයකට ඔයා මොන job interview එකට යන්න උනත් ලෑස්ති වෙලා ඉන්න එක හොඳයි. මොකද ඔයාගේ CV එකේ ඒ විස්තර තිබුණාට interview panel එක කැමති ඇත්තටම ඔයාව present කරනවට. එතකොට ඔයාට කියන්න පුළුවන් වෙන්න ඕනේ ඔයාගේ විස්තර, ඔයාගේ background එක, ඒ වගේ දේවල් හරිම ලස්සනට attractive විදිහට ඔයාට ඉදිරිපත් කරන්න පුළුවන්. තවගේ strengths, weaknesses වගේ දේවල් අහන්න ඉඩ කඩ තියෙනවා. ඒ දේවල් නම් ඉන්ටර්නෙට් එකේ ඔයාට search කරාම ඕන තරම් sample answers තියෙනවා. ඔයාට ඔයාගෙම කියලා answer එකක් හදාගන්න පුළුවන්. ඒ දේවල් වලින් idea එකක් අරගෙන positive answers දෙන්න හැමතිස්සෙම ඔයා ඒ interview panel එක boring නොකර පුළුවන් තරම් ඒගොල්ලන්ට interest හිතෙන විදිහට උත්තර දෙන්න. ඒ වගේම තමයි තව අහන්න පුළුවන් ප්‍රශ්නයක් තමයි අයියෝ කම්පැනි එකට ජොයින් වෙන්න කැමතිද? ඒ කියන්නේ එක්සැම්පල් එකක් විදිහට ඔයාගෙන් අහුවොත් ඒ වගේ ප්‍රශ්නයක් ඔයා කියන්න එපා මම ජොබ්ස් ගොඩකට දැම්මා හැබැයි මම මේකත් try කරන්න හිතුණා. ඒ වගේ නෙගටිව් ආන්සර්ස් දෙනකොට පුළුවන් තරම් ඔයාව ෆේල් වෙන්න තමයි ඉඩකඩ වැඩි. ඇත්තටම මේ දේවල් ප්‍රැක්ටිස් වෙන්න අන්තිම මොහොත වෙනකන් ඉන්න එපා. ඔයාට airline එකකට ජොයින් වෙන්න ඩ්‍රීම් එකක් තියෙනවානේ. ඒ වෙනුවෙන් අදම මේ දැන් ඉඳලා වැඩ කරන්න ඔයාට ඒක බැරි වෙන්නේ නැහැ. හැබැයි ඔයාට මහන්සිය, උනන්දුව, කැපවීම යන දේවල් තියෙන්නම ඕනේ. හරි, එහෙනම් මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට ප්‍රයෝජනවත් වුණා කියලා මම හිතනවා. මගේ airline work experience එකත් සම්බන්ධ කරලා මම තමයි airline aviation videos හදන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඔයගොල්ලෝ කැමති නම් මගේ channel එක subscribe කරලා තියාගන්න. එහෙනම් next video එකකින් හම්බෙමු.